ගන්නවා මගේ channel එකට. ඉතින් අද මොකක්ද topic එක කියලා ඔයාලා thumbnail එකෙන්ම දන්නවා. scrub එකක්. ඔව් scrub එකක් කියන්නේ මොකක්ද කියලා අපි මුලින්ම බලමු. scrub එකක් කියලා කියන්නේ අපේ කුණු දූවිලි සහ මැරුණු සම අපේ සමෙන් ඉවත් කර ගැනීමකට තමයි ස්ක්‍රබ් එකක් කියලා කියන්නේ. ඉතින් අද මම ඇත්තටම ඔයාලට අරගෙන ආවේ ගෙදරදීම ස්ක්‍රබ් එකක් ඔයාලට හදාගන්න පුළුවන් විදිහකුත් අරගෙනයි. ඉතින් ඇත්තටම ස්ක්‍රබ් එකක් අපිට ගෙදරදීම හදාගන්න පුළුවන්. ඔව් පුළුවන්. ඇත්තටම ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. වැඩි වියදමක් යන්නේ නැහැ. කඩෙන් ගත්තා වගේම ස්ක්‍රබ් එකක් මේ තියෙන්නේ. ඔයාලට ගෙදරදී හදාගන්න පුළුවන්. ඇත්තටම මේක හරිම සුවඳයි ළමයි. පුදුම සුවඳක් තියෙන්නේ. මට නම් කන්න හිතෙනවා. මේක කොෆි ස්ක්‍රබ් එකක්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ මේ ස්ක්‍රබ් එක මම කොහොමද හදන්නේ කියලා. මුලින්ම බලමු දන්නේ නැති අයට මම කියන්නම් ස්ක්‍රබ් එකක් කරගන්නේ කොහොමද කියලා මම පෙන්නන්නම්. ස්ක්‍රබ් එකක් කියන්නේ මොකක්ද කියලා මම කලින් කිව්වනේ. අපේ ශරීරයේ තියෙන කුණු දූවිලි සහ මැරුණු සම. ඔයාලා සමහර වෙලාවට කියන්නේ අර මෙහෙම කරනකොට එනවනේ කුණු කියලා කියන්නේ ඔයාලා. ඇත්තට මේ කුණු නෙමේ ළමයි. අපේ ශරීරයේ හැම නිතරම අලුත් වෙනවා. ඉතින් ඒ අලුත් වෙන සම ඊට අමතරව මැරුණු සම තමා පනන සම තමා අපි මෙහෙම රෝල් කරනකොට කුණු විදිහට පේන්නේ අපිට. ඉතින් එන්නේ ඒ සම ගොඩක් හොඳට ඩීප් ක්ලීන් කර ගැනීමක් තමයි මේ ස්ක්‍රබ් එකකින් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් සාමාන්‍ය සතියට එක දවසක් හෝ දවස් 3-4කට පාරක් හෝ මේ ස්ක්‍රබ් එකක් කරනවා නම් අපේ කුණු දූවිලි සහ මැරුණු සම ශරීරයෙන් ඉවත් කරගන්න පුළුවන්. මුළු ශරීරයටම එක වගේ පාවිච්චි කරන්න පුළුවන් ස්ක්‍රබ් එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දැන් බලමු. බලමු අපි මුලින්ම මොනවද මේක හදාගන්න අවශ්‍ය වෙන්නේ කියලා. මුලින්ම ඔයාට අවශ්‍ය වෙනවා කොෆි. ඔයා කැමති කොෆි එකක් ඔයාට ගන්න පුළුවන්. මෙතනදී මම අරගෙන තියෙන්නේ සුදු හඳුන් කුඩු සහ කස්තුරි කහ. ඊට අමතරව දෙහි. මේ තියෙන්නේ රතු සීනි. ඔයාට රතු සීනි හෝ සුදු සීනි දෙකෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අද මම භාවිතා කළේ රතු සීනි. මේ තියෙන්නේ කෝමාරිකා. ඉතින් මම අද භාවිතා කළේ ස්වභාවික කෝමාරිකා. ඔයාට ස්වභාවික කෝමාරිකා හොයාගන්න නැත්නම් කඩේ තියෙන කෝමාරිකා උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට මේක හදාගන්න අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ පොඩි බොටල් එකක්. ඉතින් මම නම් ගත්තේ ග්ලාස් බොටල් එකක්. ග්ලාස් බොටල් එකක් ඔයාට ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම ඔයා පාවිච්චි කරන ඔයාගේ ෂවර් ජෙල් එක. ඉතින් අද මම පාවිච්චි කරන්නේ රාණි එකේ එන මේ ෂවර් ජෙල් එක. ඉතින් ඔයා කැමති ෂවර් ජෙල් එකක් ආට පාවිච්චි කරන්න පුළුවන්. දැන් එහෙනම් බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. මම මුලින්ම ඇඩ් කරගන්නේ කොෆි එක. ඉතින් කොෆි ඇඩ් කරගන්නවා මුලින්ම මේ විදිහට. කොෆි එකේ ප්‍රමාණයට ඔයාට පුළුවන් සුගර් ඇඩ් කරගන්න. ඉතින් ඊළඟට මම මේ විදිහට සුගර්ත් ඇඩ් කරගන්නවා. දැන් මම මේ විදිහට ඇඩ් කරගන්නේ කෝමාරිකා. මම නම් මෙතනදී කෝමාරිකා පත්‍ර 3ක් වගේ තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට බලලා කෝමාරිකා ඇඩ් කරගන්න. ඊළඟට මම සුදු හඳුන් කුඩු සහ කස්තුරි කහ ඇඩ් කරගන්නවා. ඒ දෙකත් මම අරගෙන තියෙන්නේ සමසමව. ඉතින් ඔයත් ඒ වගේ බලලා ප්‍රමාණය ඇඩ් කරගන්න. ඊට පස්සේ මම සාමාන්‍යයෙන් ලෙමන් බෑ දෙකක ප්‍රමාණයක් ඇඩ් කරගන්නවා. ඕකේ ගයිස්, ඉතින් ඔන්න ෆයිනලි ඇඩ් කරගන්නේ මම ෂවර් ජෙල් එක. ඉතින් ෂවර් ජෙල් එකෙනුත් ඔයා ප්‍රමාණය බලලා ඇඩ් කරගන්න මතක තියාගන්න. ඊට පස්සේ හොඳින් මේ සේරම අමුද්‍රව්‍යයන් ටික අපි මික්ස් කරගන්න ඕන. ඕකේ ගයිස්, ෆයිනලි ඔන්න ඉතින් අපේ ස්ක්‍රබ් එක හදාගෙන තියෙන්නේ.
පේනවනේ ඔයාලට. ඇත්තටම මේක කඩින් ගත්ත ස්ක්‍රබ් එකක් වගේමයි. අපි මේ හදාගත්ත ස්ක්‍රබ් එක guys ඔයාට පුළුවන් 2 month 3 month උනත් ෆ්‍රිජ් එකේ තියලා යූස් කරන්න ගන්න. ඉතින් ඔයාලා කලින් දැක්කේ මම ස්ක්‍රබ් එක ගෙදරදීම හදාගත්ත විදිහ. ඇත්තටම ළමයි පුංචි වියදමක් දරලා ඇත්තටම මම හිතුවොත් මේකට යන්නේ 100ක් 150ක් වගේ වැය කරන්න වෙයි ඔයාට මේ ස්ක්‍රබ් එක හදාගන්න. ඇත්තටම මේක ගොඩක් හොඳ ප්‍රතිඵල තියෙනවා. මම කැමති එක එක්ස්පෙරිමන්ට් කරන්න, ලස්සන වෙන්න, පැහැපත් වෙන්න මොනවද මට කරන්න පුළුවන් කියලා දේවල් මම සාමාන්‍යයෙන් ගෙදරදීම අත්හදා බලනවා. ඉතින් එහෙම අත්හදා බල යනකොට මට හම්බ වෙච්ච හොඳ ස්ක්‍රබ් එකක් තමයි මේක. ඉතින් මම හරිම කැමතියි. මම මේක සාමාන්‍යයෙන් ඇත්තටම මූණට වගේම මුළු ඇඟටම මේක පාවිච්චි කරනවා. එකම පාටක් තියාගන්න පුළුවන් ඔයාට මේ ස්ක්‍රබ් එක පාවිච්චි කිරීම මගේ. ඉතින් ඔයත් මේක ගෙදරදී හදලා බලන්න. කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් නැහැ. ඇත්තටම මේක ආයුර්වේදී විදිහටනේ තියෙන්නේ. ඉතින් හරිම පහසුයි සහ හරිම සරලයි මේක හදාගන්න. try out කරලා බලලා මට පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම කැමති මම කරන එක්ස්පෙරිමන්ට් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේක තමයි අද මේ ස්ක්‍රබ් එක අරගෙන ආවේ. ඉතින් ඔයාලටත් මම හිතනවා මේක ගොඩක් යූස්ෆුල් වෙයි කියලා. මම දැන් මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා ඔයාලට පෙන්නන්න. මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ ස්ක්‍රබ් එක කරන්න කලින් ඔයා ශරීරය තෙත් කරගන්න ඕනේ. මේක අපිට මූණටත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම බයක් නැතුව. මේකට මේක හරිම ආයුර්වේදී ෆැක්ට් එකක් විදිහටම ස්ක්‍රබ් එකක්. ඉතින් ඊට පස්සේ අපි හදාගත්ත ස්ක්‍රබ් එක අරගෙන පුදුම සුවඳක් ළමයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් අපි තෙත් කරගත්ත හරිය මේ විදිහට ගන්න. ඔයාට පුළුවන් නම් ළමයි මේක ඇත්තටම විනාඩි 10ක් විතර මේක පැක් එකක් විදිහට ගාලා තියන්න. කිසිම ඉෆෙක්ට් එකක් නැහැ. මම ආයෙත් කියනවා මේක කිසිම ඉෆෙක්ට් එකක් වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් නම් ඔයා මේක මේ විදිහට 10 minutes වගේ පුළුවන් නම් ඇප්ලයි කරලා තියාගන්න. ඇත්තටම මේකෙන් මුළු ශරීරෙම එකම පාටක් ගන්න පුළුවන්. සහ ඔයාගේ ශරීරයේ මැරුණු සම කුණු දුන්නේ ඩීප් ක්ලීන් විදිහටම ඉවත් කරගන්න පුළුවන්. සතියට එකපාරක් හරි සතියට දෙපාරක් වගේ වාට පුළුවන් නම් මේක try out කරන්න. ඇත්තටම මාරම විදිහට ප්‍රතිඵල තියෙනවා ළමයි. ඉතින් මේ විදිහට අපි 10 minutes වගේ ඉඳලා ඔයාට පුළුවන් රවුන්ඩ් අතට මේ විදිහට ස්ක්‍රබ් කරන්න. රවුන්ඩ් අතට මේ විදිහට ස්ක්‍රබ් කරන්න. නැවත සෙට් කරමින් වාට ටික ස්ක්‍රබ් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ස්ක්‍රබ් කරලා අපිට පුළුවන් වොෂ් කරලා අරින්න. ඔයාගේ ඩාර්ක් ස්පොට්, එතකොට wrinkles, ඒ වගේම අපිට සාමාන්‍යයෙන් එනවනේ ස්ට්‍රෝබෙරි ස්කින් කියන්නේ. ඒ කියන්නේ white heads, අර සුදු පාට පුල්ලි පිපෙනවනේ කකුලේ උනත්. ඉතින් ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන්ම ඔයාලා වොෂ් කරන වෙලාවට මේ විදිහට ස්ක්‍රබ් එකක් කරලා සෝදන අරින්න. ඉතින් මම හිතනවා මේක ගොඩාක් යූස්ෆුල් වුණා කියලා ඔයාලට. හරි මේක ඔයාලා සාමාන්‍යයෙන් 5 minutes වගේ ඔයා මේ විදිහට normally රවුන්ඩ් අතට ස්ක්‍රබ් කරගන්න. හරි දැන් අපි බලමු වොෂ් කරාට පස්සේ. ඉතින් මම වොෂ් කරගෙන ආවා. මම හිතනවා ඔයාලට පැහැදිලි වෙනසක් තියෙනවා කියලා. ඇත්තටම හොඳ වෙනසක් තියෙනවා ළමයි. try කරලා බලන්න. මම ආයෙමත් කියනවා මේක ඔයාලට ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් තියාගෙන ඔයාලා බය නැතුව මේක ෆ්‍රිජ් එකේ දාන්න. 3 months උනත් මේක යූස් කරන්න පුළුවන්. ඉතින් හරිම ඇත්තටම මේක කලින් ගත්ත එකක් වගේමයි ළමයි. ඔයාලා ඇත්තටම හදලා බලන්න. පුදුම විදිහට valuable. ඉතින් ඔයාලා ලොකු ගාණක් දීලා, ඒ කියන්නේ රුපියල් 2000 3000 අපි කඩෙන් දීලා ගන්න ස්ක්‍රබ් එකක් වගේමයි.
කිසිම වෙනසක් නැහැ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ආයෙමත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම මුණ ගැහෙමු. මගේ channel එක subscribe කරලා අලුතින් එකතු වුණ මගේ යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඒ වගේම මම ආයෙමත් කියනවා subscribe කළේ නැත්නම් දැන්ම subscribe කරලා මගේ channel එකට එකතු වෙන්න. ඔයාවත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. එහෙනම් ඉතින් අලුත් vlog එකකින් ඉක්මනින් මුණ ගැහෙනකම් හැමෝටම ගොඩක් ආදරේ. හැමෝම ගොඩක් පරිස්සමින් සතුටින් ඉන්න. තවත් මේ වගේ වැදගත් vlog එකකින් අපි ඉක්මනින් මුණ ගැහෙමු. එහෙනම් bye.